Subuh dewasa kila mulin pilihkan lo ya kurang awan channel lekat itu ada dewasa ini api katakan ini benda wagemu isu karena waktu sambandu itu ada dewasa api katakan mau itu kawat ada al video partai obat menit ini belajar na puluang api video partai narabana gemang kata bahkaramu itu godak kaya dana daya ketemai me Sri Lanka ya Madhya Pradesh Mahanuru district ke ada benda kota pawatna me asal masa pawatna asal perahar itu me asal perahar gana katakan kota loke nodan kenek nyati terang itu asal perhara gana kata karena kalau main video ini kesambandu api kata bahagri karena hedu utamai main nadunggami hastia atau tibunu araksha badu ini kota nanti belati ini. Itu yang kesambandu social media wala saha vivida kata bahag kenapa api vivida vivida itu mendekka. Itu yang ketika utamai api kata bahagaran ngatte main sambandu makudu api hamada ama kata akre proud itihasi tibunu dewant wastu gana saha vivida api tibunu hakiawan daksata abyan main hamade makanya. Itu yang api proud itihasi tibunu dewantam wastu utamai main kiana perahar. Netang api kuhama danda maliga api perahar. Itu main perahar godak lasan ada Hema deh, mana pertanyaan awat tapi kerjanya gya, Sri Lanka kiki obi dihata, ini hebei, me obat dakinya deh, aktemai meet, iheta kali ini, vivida dihata, me nedunggami hastia, gamang karna kota, wisesha dihata, ma araksha ab, sahita watamai gamang kiri ma kare, makuda, kisi ma wahana yeking mat, ini nih, me nedunggami hastia, sampurne ma, paga minin tamai ini, ini Eka nisa godak wahana waling saha vivida vidiyata mokada diva ratri nobala gaman kirimak karanawa ithin e nisa vivida arakshawak tiyennona aniwaryenma mokada api dakka vivida vidiyatama giya avurudu kihipeyakadi vivida vidiyatama me anuturu walata lak vela me hastiyan tuwala enawa saha maranayata pat enawa ithin eka nisa me nadungami hastiya kiyanne aasiyave inna dawanthama hastiyek ithin saamaanya hastiyekuta me danada maligave peraharata naththam me karanduwa aran yanna baha ekata sudusukan tikak tiyennone saha e usa saha e hadaruwa e hamadeema oba e gana danuwat athi kiyala api hitanawa ithin eka nisa e hamadeema tiyana dawantha hastiyek me vidihata kisi ma arakshakawak nathuwa paare gaman karana eka ඇත්තටම දුක හිතන කාරණාවක් මොකද මේ වගේ හස්තියෙක් අපේ රටට දැවැන්ත සම්පතක් ඉතින් ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක දකින්න කෙනෙක් සහ අදාළ බරදාරියෙක් මේක දකිනවා නම් මේ පිළිබඳව ටිකක් හොයලා බලන්න මේ අවුරුද්දේ බැරි වුණත් සමහරක් වෙලාවට ලබන අවුරුද්දේ හරි මේකට යම් කිසි පිළියමක් ගනී කියලා අපි හිතනවා මොකද මේ වගේ දැවැන්ත වස්තු තමයි අපේ රටේ තියෙන ප්‍රෞඩ ඉතිහාසය විදහාපාන තියෙන දේවල් ඉතින් මේවා විනාශ කරන්න සහ විනාශ වෙන්න යනවා නම් අපි ඒකට යම් කිසි විදිහකට දායකත්වයක් දීලා මේක රැක ගන්න තමයි මේක ඕනේ නැත්නම් අපි ඉදිරි පරම්පරාවේ ඉන්න ළමයින්ට මේ ගැන කිසිම හෝඩුවාවක් නැති වෙයි. ඉතින් ඒක නිසා අපි කියන්නේ මේ පිළිබඳව ටිකක් හොයලා බලන්න අනිවාර්යයෙන්ම මේ නැදුංගමිය හස්තියා සඳහා තිබුණ ආරක්ෂාවට මොකද වුනේ? ඉතින් නැවත ඒ ආරක්ෂාව දෙන්න පුළුවන් නම් ඇත්තටම ගොඩාක් ලොකු දෙයක්. මොකද නැදුංගමිය හස්තියා ඔබ දන්නවා කිසිම වාහනයකින්වත් එන්නේ නැහැ. නැවතත් කියන්නේ අපි ඒක. ඉතින් ඔබ දකින්න ඇති පාගමනින් තමයි දිවා රාත්‍රි නොබලා ගමන් කිරීමක් කරන්නේ. ඉතින් අපිට විවිධ විදියේ වීඩියෝස් ගොඩක් හම්බුණා. ඉතින් ඒ හැම එකකම තියෙන්නේ මේ නැදුංගමිය හස්තියා තනියෙන් ගමන් කරන එක. ඉතින් ඒක නිසා මේ පිළිබඳව කතා කරන්න අපි තීරණය කරේ ඔබට ඔබ දන්න කියන ඔබ මේ මාර්ගයේ ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ හස්තියාට යම් කිසි විදියකට ආහාර සහ ඒ නාවන්න දැන් සමහරක් වෙලාවට ඔබ දන්නවා ඇතුන්ට ගොඩක් වෙලාවට මේ දහවල් කාලයේදී නාන්න ඕනේ. ඉතින් ඒක නිසා යම් කිසි විදියකට ඒ ටයිම් එකේදී ඔබගේ ප්‍රදේශය ළඟින් යනවා නම් එහෙම අනිවාර්යයෙන්ම ඒ ස්නානය කිරීම සඳහා අවශ්‍ය කරන වතුර නැත්තම් යම් කිසි විදිහේ නාන්න සුදුසු තැනක් පෙන්වලා දෙන්න කියලා ඉල්ලීමත් එක්ක ඉතින් අදට අපි සමු ගන්නවා වීඩියෝ එකකින් යම් කිසි දෙයක් ඔබ ඉගෙන ගන්න නැති කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ එක ඔබ දන්න හැමෝටම ෂෙයා කරන්න. මොකද යම් කිසි විදිහකට බලන්න මේ වීඩියෝ පටයේදී මේ පුජ්‍යලයා වඳිනවා. ඉතින් මේ වඳින්නේ ඇයි ඒ දැවැන්ත විදිහටම ඒ තියෙන ගෞරවය ඒ කියන්නේ දලඳා මාලිගාවේ තියෙන දන්ත ධාතුන් වහන්සේට තියෙන ගෞරවය තමයි මේ ඇත් රාජයාට තියෙන්නේ. මොකද හේතුව තමයි දන්ත ධාතුන් වහන්සේ එහෙම කිසිම කෙනෙකුට තවන්ගේ හිස මත තියාගෙන යන්න බෑ. ඉතින් මේ නැදුංගමිය හස්තියාට ඒ වාග්ය උදා වෙලා තියෙනවා. ඉතින් ඒකට යම් කිසි විදියෙ දායකත්වයක් අපිටත් දෙන්න පුළුවන් නම් ඒ පිනම ඇති මේ තියෙන සසරෙන් එතර වෙන්න. ඉතින් ඒක නිසා අපි හිතනවා යම් කිසි විදියකට ඔබට තේරෙන්නේ ඇති කියලා අපි ගෙනාපු වීඩියෝ පටේ නැතුව මේක දේශපාලන වටින් බලන්න නැතුව මේක බලන්න අපේ තියෙන ප්‍රෞඩ ඉතිහාසය පිළිබඳව සහ ඒ ඉතිහාසයට
නැවතත් මේක දායක නැතන් දායක වෙන්නේ කොහොමද අපි යම්සි විදියට වචනයකින් හරි කියලා ඔබ බලයි කියලා මම හිතනවා. ඉතින් අද දවසේදී මේ වීඩියෝ එකෙන් යම්සි දෙයක් ඉගෙන ගත්තනම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ් එකක් දෙන්නත් අමතක කරන්න එපා. අපි අදට ගිහිල්ලා එන්නම්. ඕකේ, thank you.